කැම්පස් යන්න බලාගෙන ඉඳලා කැම්පස් යන්න බැරි වෙලා කියලා දැනගත්තට පස්සේ ඔයා හරි දුකෙන් ඇති. ඉතින් ඔයා මේ වෙලාවේදී මොකද කරන්නේ? තැවි තැවි, පසු තැවි තැවි දුක් වෙවි ඉන්නවද? මුලින්ම කරන්න තියෙන්නේ ඔයාට දුක හිතුණා තමයි. ඔයාට පසුතැවීමක් ඇති වුණා තමයි. හැබැයි ඒක කන්ටිනියු කරන්නේ නැතුව ඉන්න එක. මොකද ඔයා දැන් පසුතැවිලා වැඩක් නැහැ. ඔයා දුක් වෙලා වැඩක් නැහැ. ඔයාට ඉස්සරහට කරන්න තියෙනවා වැඩ ගොඩක්. අන්න ඒ ටිකට ඔයා ફોකස් කරන්න ඕනේ. දැන් මෙහෙම කෙනෙකුට ඔයාට හිතෙනවා ඇති දැන් මාත් එක්කලා ඉගෙන ගත්ත අනිත් අය ඊළඟ සැරේ කැම්පස් එකට යනවා. මම ඊළඟ සැරේ ආපහු උසස් පෙළ කරලා ආපහු තේරිලා එහෙම යන්න ගියොත් මම ඒගොල්ලන්ට වැඩි අවුරුද්දක් පහු වෙලා. අනේ මට මේක කරන්න බෑ. මම කොහොමද එහෙම කරන්නේ කියලා. ඒත් සමහර අය නම් කොහොම හරි සෙකන්ඩ් ෂයි, තර්ඩ් ෂයි කොහොම හරි කරලා කැම්පස් යන්න උත්සාහ කරනවා. ඔය හැමෝටම මම කියන්නේ දැන් ඔය කිසිම දෙයක් ගැන හිතලා වැඩක් නැහැ. ඔයාගේ ටාගට් එක කැම්පස් යන එක නම් ඔයා උත්සාහය අතාරින්න එපා. ඔයා උත්සාහ කරන්න. සෙකන්ඩ් ෂයි වුණත් කමක් නැහැ, තර්ඩ් ෂයි වුණත් කමක් නැහැ. ඔයාගේ ටාගට් එක මොකද්ද? ඒකට යන්න. ඉතින් දැන් අර රිසල්ට්ස් ඇවිල්ලා කැම්පස් තේරිලා එහෙම ඉන්න අය සෝෂල් මීඩියා වල ඒගොල්ලෝගේ සතුට ප්‍රකාශ කරනකොට ඔයාට දුකයි. ඒ වගේම නෑදෑයොන්ට මේවා කියන්න බෑ. එහෙම නැත්නම් යාළුවොන්ට කියන්න බෑ. එතකොට ඒ දේවල් ගැන හිතා හිටියා කියලා ඔයාට කිසිම ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. ඔයා කරන්න ඕනේ ඊළඟ සැරේට ලෑස්ති වෙන එක. මේ ඊළඟ වතාව කියන්නේ ඔයාගේ තීරණාත්මක අවස්ථාව. ඔයා මේ වෙලාවේදී ඊළඟ සැරේ අනිවාර්යයෙන්ම කැම්පස් යනවා කියන තැන ඉන්න ඕනේ. එතකොට ඒකට ඔයා වැඩ කරන්න ඕනේ. ඔයාට මොකක් හරි හේතුවක් නිසා කැම්පස් යන්න බැරි වෙන්න ඇති. ඔයා පාඩම් කරලා මදි වෙන්න ඇති. එහෙම නැත්නම් ඔයාට වෙන පෞද්ගලික ප්‍රශ්න තියෙන්න ඇති. මේ වතාවේදී ඒ ටික හදාගෙන ඉස්සරහට යන්න. අවුරුද්දක් පරක් වුණාට කමක් නැහැ. අවුරුදු 2ක් කරගන්න එපා ඒක. ඒ වගේම ඔයාගේ ආස කරන හීනේ ඔයා අතාරින්නත් එපා. ඔයා ඉස්සරහට යන්න. නැති වුණ මේ අවුරුද්ද, ගිය අවුරුද්ද, ඔයාට කැම්පස් යන්න බැරි වුණ මේ අවුරුද්ද, ඔයා කොහොමද ආපහු ගන්නෙ? ඔයාට ඇත්තටම ඒ අවුරුද්දේ ඔයාගේ කාලය, ඒ අවුරුද්දේ ඔයාගේ මහන්සිය ආපහු ගන්න පුළුවන්. ඒ කොහොමද කරන්නේ? මෙන්න මෙහෙම. ඔයා ඒ අවුරුද්දට වඩා වැඩියෙන් වැඩ කරලා, මහන්සියෙන් කැපවීමෙන් වැඩ කරලා, ඒ වගේම ඊට වඩා දේවල් ටිකක් ඉගෙනගෙන, ඊට වඩා වැඩ ගොඩක් කරලා ඔයාට පුළුවන් ඊළඟ අවුරුද්දේ ඔයාට ඕන කරන තැනට යන්න. හැබැයි ඔයා මේ වෙලාවේදී ඔයාට දැන් ඕනටත් වඩා කාලය තියෙනවා. අවුරුද්දක්ම තියෙනවා. මේ අවුරුද්දේදී ඔයාට කරන්න තියෙන වැඩ ටිකයි. මොකද ඔයා වැඩ වැඩි හරියක් කරලා ඉවරයි. ඉතින් ඒ වැඩ ටික හරියට ફોකස් කරලා ඒ අතරේදී ඔයාගේ ක්වොලිෆිකේෂන් තව මොනවා හරි තියෙනවා නම් හදාගන්න. එතකොට ඔයා ගොඩක් පස්සට ගිහිල්ලා ඉන්න එකක් නැහැ. ඒ නිසා ඔයා හැමතිස්සෙම ફોකස් කරන්න ඔයාට ඕන දේ මොකද්ද? ඔයා කොහොමද ඉස්සරහට යන්නේ කියන එක ගැන. සමහර අය හිතා ඉන්නවා මම ආපහු එක්සෑම් කරනවද නැද්ද? A levels ඕනවද නැද්ද? මං වෙන දෙයක් කරනවද කියලා. අන්න ඒ අයට තමයි මේක. දැන් ඔයා එක්සෑම් කරනවද නැද්ද කියන එක තීරණය කරන්න ඕනේ ඔයා මිසක් වෙන කවුරුවත් නෙමෙයි. ඔයා හිතලා බලන්න ඔයා එක්සෑම් කරනවද නැද්ද කියලා. ඔයාට ඇත්තටම එක්සෑම් කරන්න ඕනද එපාද කියලා. ඔයා ඉස්සරහට යන්නේ මොන ශාස්ත්‍රයකින්ද කියන එක ඔයා තීරණය කරලා බලන්න. පොඩි වෙලාවක් අරගෙන හිතන්න, පොඩි වෙලාවක් අරගෙන ඔයාගේ අනාගතේ සැලසුම් කරන්න. ඊට පස්සේ තීරණය කරන්න එක්සෑම් කරනවද නැද්ද කියලා. හැබැයි මම නම් ඔයාට යෝජනා කරන්නේ පුළුවන් තරම් ඔයා බලන්න එක්සෑම් එක කරන්න. A levels කියන්නේ වටින දෙයක් ඔයාගේ ජීවිතේට. ඒකේ වටිනාකම ඇත්තටම ඔයාට දැනෙන්නේ තව ටිකක් ඉස්සරහට යද්දි. ස්කෝලර්ෂිප්ස් වලට ඇප්ලයි කරද්දි, එහෙම නැත්නම් පිට රටකට යන්න යද්දි, එහෙම නැත්නම් ජොබ් එකකට ගිහිල්ලා ප්‍රොමෝෂන්ස් වලට යන්න යද්දි ඔයාට A levels සර්ටිෆිකට් එක තියෙනවා නම් ඒක හරි වැදගත්. ඒක ඔයාගේ ජීවිතේ වැදගත් දෙයක්. ඒ නිසා අතහැරලා දාන්න හිතන කෙනෙක් නැවතත් හිතන්න A level කරනවද නැද්ද කියලා. පුළුවන් නම් ඔයා මේ කාලේ අරගෙන ඒක කරන්න. මොකද ඔයා දැන් ඕනවටත් වඩා ලෑස්ති වෙලා ඉවරයි මේකට. ඔයා වෙන වැඩක් කරන අතරේදී හරි A levels කරන්න. කරලා ඒ සර්ටිෆිකට් එක ළඟ තියාගන්න. ඒක වැඩි වෙන්නේ නැහැ ඔයාට. සමහර අය ඉන්නවා මේ සැරේ තමන් කරපු විෂය අමාරු නිසා ෆේල් වුණා කියලා හිතලා ඊළඟ සැරේ වෙන ස්ට්‍රීම් එකකින් කරන්න. ඉතින් ඒ වගේ අයට මම දෙන උත්තරේ තමයි
කමක් නැහැ. ඔයාට පුළුවන් ඕනම විදිහකට ඔයා A levels කරන්න. ඔයාගේ උසස් පෙළ සර්ටිෆිකට් එක හරිම වැදගත්. ඔයාට හිතනවා නම් ඔයාට ඉක්මනින් කරගන්න වෙන ස්ට්‍රීම් එකකින් කරන්න පුළුවන් කියලා ඔයා කරන්න ඒක. ඒක ආයේ හිතා ඉන්න එපා. ඔයාට බෑ කියලා හිතනවා නම් නැවත වතාවක් කරලා එකම දේ කරන්න ඔයා ඒක කරන්න එපා. ඊළඟට A levels කරන එකේ වටිනාකමක් තියෙනවා පස්සේ කාලයක් වෙද්දිත්. මෙන්න මේ කාරණෙත් ඔයා මතක තියාගන්න. ඔයාට දැන් ආපහු උසස් පෙළ කරන්න හිතුන් නැති වුණාට පස්සේ කාලෙකදී ඔයාට ආපහු හිතේ අපරාධේ මම ඇයි මෙහෙම කරේ? ඇයි මේක අතහැරලා දැම්මේ කියලා. එහෙම වුණ අය ගොඩක් ඉන්නවා. ගොඩක් අය මගෙනුත් අහනවා මට ආපහු ඉගෙන ගන්න ඕනේ. සමහර අයට ඕන වෙනවා පස්සේ කාලයක් වෙද්දි ඩිග්‍රී එකක් ගන්න. අන්න එහෙම තැනකදී පසුතැවෙන්න එපා. ඒ නිසා පුළුවන් තරම් ඉක්මනින් ඊළඟ අවුරුද්දේදී A levels කරන්න. සමහර අය හිතනවා A levels කරන්නේ නැතුවම ඩිග්‍රී එකක් ගන්න පුළුවන් කියලා. ඇත්ත. එහෙමත් කරන්න පුළුවන්. හැබැයි ඒකට වෙනම පාත් එකක් තියෙනවා. ඒක වෙනම වැඩක්. ගොඩක් වෙලාවට වැඩිපුර මුදල් ගෙවලා ඔයාට ප්‍රයිවට් ඩිග්‍රී එකක් කරන්න පුළුවන් තමයි. හැබැයි එහෙම මුදල් පුළුවන් කමක් නැති අය ආර්ථික අපහසුතාවයක් තියෙන කෙනෙක් නම් ඔයා ඇත්තටම මං යෝජනා කරන්නේ කොහොම හරි කරලා A levels කරගන්න කියලා. ඉතින් ඔයා second try third try කරලා ආපහු කැම්පස් යන්න ඕන කියලා හිතන කෙනෙක් නම් මහන්සි වෙලා වැඩ කරන්න කියලා මං කලින් කිව්වනේ. මේ වෙලාවේදී ඔයාට ගොඩක් මහන්සි වෙන්න දෙයක් නැහැ. ඔයා නැවත ඔයා කරපු විෂයන් ඒ වගේම කරපු පාඩම් බලා ගන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේ වෙලාවේදී ඒ ස්ටඩීස් ටික හරියට කරන ගමම්ම ඔයාගේ ලැන්ග්වේජ් ස්කිල්ස් ටික එහෙම නැත්නම් ඔයාගේ අනිත් ස්කිල්ස් ටිකත් හදාගන්න. මගෙන් ගොඩක් අය අහන ප්‍රශ්නයක් තමයි ලෙක්චරර් කෙනෙක් වෙන්න, ඩොක්ටර් කෙනෙක් වෙන්න, එහෙම නැත්නම් ලෝයර් කෙනෙක් වෙන්න. මේකට A levels first tryම කරන්න ඕනේද? second try කරොත් බැරිද? third try කරොත් බැරිද? එහෙම එකක් නැහැ. ඔයාට A levels කරපු අවුරුද්ද හරි වාර ගන්න නෙමෙයි බලපාන්නේ. ඔයා මහන්සියෙන් A levels කරලා රිසල්ට්ස් අරගෙන විශ්වවිද්‍යාලයට ගිහිල්ලා ඒ ඩිග්‍රී එක කරගෙන ඉස්සරහට යනකොට අන්න ඒ කාලේ තමයි ඔයාට බලපාන්නේ. එහෙම නැතුව ඔයා second try A levels කරලා කැම්පස් එකට ගිහිල්ලා ඔයාට ලෙක්චරර් කෙනෙක් වෙන්න බැරි වෙයිද කියන ප්‍රශ්නේ හිතා ඉන්න එපා. A levels කරලා දැන් කැම්පස් යන්න බලාගෙන ඉන්න ඔයාට මම පස්සේ කතා කරන්නම්. ඔයාට කියන්න ගොඩක් දේවල් මට තියෙනවා. ඉතින් ඔයා කොහොමද ලෑස්ති වෙන්න ඕනේ? ඔයා කොහොමද දේවල් හදාගන්න ඕනේ? ඔයාව හදාගන්න ඕනේ කොහොමද? ඔයාගේ ආත්ම ශක්තිය හදාගන්න ඕනේ කොහොමද කියලා මට කියන්න දේවල් ගොඩක් තියෙනවා. ඒ ගැන මම ඔයාට වෙනම කතා කරන්නම්. දැනට A levels කරගන්න බැරි වුණ අයට මේ දෙන පණිවිඩේ නම් ඔයා වැටෙන්න එපා, සැලෙන්න එපා. ඔයාට ඉස්සරහට යන්න පුළුවන්. මේ ඉස්සරහට යන ගමනේදී ඔයා අනිත් අය දිහා වැඩි බලන්න එපා. ඔයාගේ ටාගට් එක දිහා බලන්න. ඔයාට මේ වෙලාවේදී සමරන්න දෙයක් නැති වුණාට, සෝෂල් මීඩියා දාලා අනිත් අය සෙලිබ්‍රේට් කරනකොට ඔයාට සමරන්න දෙයක් නැති වුණාට ඔයාට සමරන්න දවසක් එනවා. ඒ තමයි ඊළඟට ප්‍රතිඵල එන දවස. ඒ දවසේදී ඔයාට සමරන්න ඔයා දේවල් ටික හදාගන්න. ලෑස්ති වෙන්න. හැම තැනකදීම බැරි වුණත් ජීවිතේ එක තැනකින් බැරි වුණොත් ඊළඟ තැනින් හරි ඔයා උඩට ඇවිත් බැබලෙන්න උත්සාහ කරන්න.